අංක 1 කියටෝ ජපානය. පැරණි දේවාල, සංසුන් උයන සහ සාම්ප්‍රදායික ත්‍රි ගුහා වලින් යුතු සංස්කෘතික උරුමයන් සහිත නගරයක්. අංක 2 ඩුබායි එක්සත් අරාබි එමිරාතය. විශාල ගොඩනැගිලි, සුඛෝභෝගී වෙළඳ මධ්‍යස්ථාන සහ සංචාරක ඇතුළු නවීනත්වය සහ සාම්ප්‍රදායික සංස්කෘතියේ මිශ්‍රණයක්. අංක 3 කේප් ටවුන් දකුණු අප්‍රිකාව. ටේබල් කඳු, අපූරු වෙරළ තීර සහ ඉතිහාසය පිරි නගරයක් සහ පෙන්ගුයින් නිරීක්ෂණයට පුළුවන් නගරයක්. අංක 4 ලිස්බන් පෘතුගාලය. වර්ණවත් මාර්ග, පැරණි විව්‍රැ සහිත මුහුදු තීරවල් සංචාරක ආකර්ෂණ වලින් පිරුණු නගරයක්. අංක 5 අයිස්ලන්තය. ස්වාභාවික උණුසුම් ජලාශ, ග්ලේසියර් සහ උල්කාපාත ගැලීම් සහ අද්විතීය ස්වාභාවික දසුන් උණුසුම් ජලයෙන් යුත් බ්ලූ ලැගූන් සහ උස් ගඟවුළු සහිත ගෝල්ඩන් සර්කල් ප්‍රදේශ ජනප්‍රියයි. අංක 6 බුවනෝස් අයරස් ආජන්ටිනාව. දකුණු අප්‍රිකාවේ පේරිස් ලෙස හැඳින්වෙන සංස්කෘතික වශයෙන් ත්‍රාසජනක නගරයක් නැටුම් සහ යුරෝපීය ශෛලියෙන් ආකර්ෂණීයයි. අංක 7 තායිලන්තය. සුන්දර වෙරළ තීර, පුරාණ විහාර සහ ආකර්ෂණීය වීදි වෙළඳපොළ සහිත සංචාරක ස්වර්ණ භූමියක්. අංක 8 බොරා බොරා ප්‍රංශ පොලිනීසියාව. මුහුදු මත නිමවන මන්දිර, සුදු වැලි කලාප සහ නන්දන වටපිටාවක් සහිත ප්‍රේම සංකල්ප සහිත ආස්වාදීය දූපතක්. Number 09. මැරකේෂ් මොරොක්කෝ. රාජධානි මන්දිර, පැරණි වෙළඳසැල් සහ ඉතිහාසය පිරි නගරයක් සාම්ප්‍රදායික සහ නවීන සංස්කෘතියේ මිශ්‍රණයක්. පෙට්‍රා ජෝර්දානය. ලොව වඩාත්ම කැපී පෙනෙන පුරාවිද්‍යාත්මක ස්ථාන වලින් එකක් වන පෙට්‍රාහි විස්මයජනක පර්වත කැපූ ගෘහ නිර්මාණ ශිල්පය ඉතිහාසය සහ ත්‍රාසජනක සොයන්නන් ආකර්ෂණය කර ගනිමින් පවතී.